ලෝකේ තියෙන ඕනම TV channel එක ෆෝන් එකෙන් බලමු. එහෙනම් අද වීඩියෝ එක කියලා කොහොමද මේක බලන්නේ කියලා එහෙනම් අපි කතා කරමු. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. Google Chrome එක ඕපන් කරගෙන TV Garden කියලා මෙතන තියෙන මෙන්න මේ වෙබ්සයිට් එක ඕපන් කරගන්න. දැන් මෙතන තියෙන TV Garden World කියලා. අන්න ඒක ඔබන්න. එ මෙහෙම ලෝඩ් වෙනවා. හරි, ඊට පස්සේ අපි මෙහෙම තැනකට අපි එනවා. ඊට අපිට මෙහෙම ලෝක සිටියම පෙන්නනවා. ඊට පස්සේ අපි හොයා ගන්න ඕනේ අපි ඉන්න රට. බලමු දැන් අපි ඉන්න ශ්‍රී ලංකාව. දැන් මම ශ්‍රී ලංකාව හොයා ගන්න ඕනේ. මෙන්න තියෙනවා ශ්‍රී ලංකාව. දැන් මම මේ රතු පාට ඩොට් එක මෙහෙම ශ්‍රී ලංකාව උඩ තියෙනවා. හරිද? ඊට පස්සේ මේක උඩ මෙහෙම ඩොට් එකක් දැම්මම මෙහෙම අපිට පෙන්නනවා ශ්‍රී ලංකාවේ TV channel. මම මෙතන දාගන්න පෙන්නන්නම්. මෙන්න මේ විදිහට TV එක වැඩ කරන අපි තවත් channel එකක් දාන්නම් මං බලන්න. මං තව channel එකක් දැන් මේකත් වැඩ කරනවා. කොහොම හරි කියන වීඩියෝ එක දැන් මම වීඩියෝ ලයික් එකේ මං channel එක subscribe කරන්න නැත්නම් දැන්ම channel එක subscribe කරන්න subscribe කරන්න. තව brand new stream video එකෙන් ශකිත කියලා channel එක හැමෝම පරිස්සමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.